සුබසන්දාවක් රේඩියෝ ස්ටේෂන් ලංකාවෙන් ඉන්න ඔබ සියලු දෙනාටම. ඉතින් මම අද ඇවිල්ලා ඉන්නේ සෆාරි මෝල් එකට. මම ඉන්නේ අබුහමුර් බ්‍රාන්ච් එකේ. ඒ විතරක් නෙවෙයි ඉතින් එන්න කලින් මගේ ටෙම්පරේචර් චෙක් කරලා තියෙනවා. ඒ විතරක් නෙවෙයි ඉතින් මගේ එත්රාස් එකක් චෙක් කරලා ඉතින් මම දැන් මාස්ක් එක ගලවන්නේ. ඔබ කල්පනා කරනවා ඇති කියලා මම මෙතන හරිම සේෆ්. ඒ නිසා තමයි මම මාස්ක් එක ගලවන්නේ. ඉතින් ඔබ කල්පනා කරනවා ඇති ඇයි අද මම මෙතනට ඇවිල්ලා ඉන්නේ කියලා. අද ඇවිල්ලා ඉන්නේ මම කියනවා ඇයි කියලා. නොවැම්බර් 30 වෙනිදා සිට ඕනෑම සෆාරි අවුට්ලට් එකකින් රියල් 10ට රියල් 20ට රියල් 30ට දීමනාව ආරම්භ කරනවා. ඉතින් එන්න සෆාරි මෝල් එකට නැත්නම් සෆාරි අවුට්ලට් එකකට ඇවිල්ලා ඔබට මිලදී ගන්න පුළුවන්. එහෙනම් අපි යන් ඇතුළට බලන්න මොනවද තියෙන්නේ කියලා නේද? ඉතින් මම කියවනේ ඇතුළට ආවම විශේෂ දීමන රාශියක් ඔබට දැක බලා ගන්න පුළුවන් කියලා. ඉතින් මෙන්න මම ඇවිල්ලා තියෙන්නේ විශේෂ තැනකට. මේ තමයි ඉතින් කුකුල් මස්. අපි හැමෝම කන්න කැමති කුකුල් මස්. මේක අල් මදීනා කුකුල් මස්. ඉතින් ග්‍රෑම් 800ක් මේ දෙකක් රියල් 10ට ඔබට මිලදී ගන්න පුළුවන්. හැබැයි මේ දීමනාව තියෙන්නේ දවස් 3කට විතරයි. ඉතින් නොවැම්බර් 30 වෙනිදා ඉඳන් තමයි මේ 10 20 30 කියන දීමනාව ආරම්භ වෙන්නේ. ඉතින් ඉක්මනට එන්න ඇවිල්ලා ඔබට මිලදී ගන්න පුළුවන්. ඉතින් තව විශේෂ දීමනාවක් තමයි හාල්. ඉතින් අපි හැමෝම කන්න කැමති. ඒතරක් නෙමෙයි මේක බාස්මති හාල්. මේකත් දවස් 3කට විතරයි වළංගු. ඒ කියන්නේ නොවැම්බර් 30 වෙනිදා සිට දෙසැම්බර් 2 දක්වා පමණයි. ඒ විතරක් නෙමෙයි මේක රියල් 20ට ඔබට මිලදී ගන්න පුළුවන්. ඉතින් මම කියන්නේ යාළුවෝ නැත්තම් ඔබේ පවුලේ අයත් එක්ක ඉක්මනට මේ පැත්තට එන්න. ඉතින් ඔබට දැක බලා ගන්න පුළුවන් මගේ පිටුපස්සෙන් රසවත් ආහාර කෑම තියෙනවා. එන්න ඇවිල්ලා ඔබට මේ රසවත් ආහාර ඔබට අඩු මිලට මිලදී ගන්න පුළුවන් සෆාරි මෝල් එකකින්. ඒ විතරක් නෙවෙයි ඕනම සෆාරි අවුට්ලට් එකකින්. ඔන්න ඉතින් මම ඇවිල්ලා ඉන්නේ තව විශේෂ තැනකට. ඉතින් අනිවාර්යෙන් ඔබ දන්නවා මේ දේවල් දැක්කම මේවා අනිවාර්යෙන් ගෙදරට අවශ්‍යයි. ඉතින් මේවත් ඔබට මේ විශේෂ දිනාව ඒ කියන්නේ රියල් 10ට නැත්නම් රියල් 20ට රියල් 30ට මිලදී ගන්න පුළුවන්. ඉතින් එන්න සෆාරි මෝල් එකට මේවා ඔබට මිලදී ගන්න පුළුවන්. ඒ විතරක් නෙමෙයි මේවා අනිවාර්යෙන් අවශ්‍ය වෙනවා ඔබට අලුත් අවුරුද්දට නේද? ඉතින් මං කියන්නේ එන්න. ඉතින් මං තව තැනකට ඇවිල්ලා ඉතින් ඔබට දැක බලා ගන්න පුළුවන් මගේ දෙපැත්තෙම තියෙන විශේෂ දීමනා රාශියක්. ඉතින් ඒක තමයි ඔබට කියන්නේ සෆාරි මෝල් එකේ අබුහමුර් බ්‍රාන්ච් එකේ නැත්නම් ඕනෑම සෆාරි අවුට්ලට් එකට ගියොත් මේ වගේ විශේෂ දීමනා නැත්නම් ප්‍රොමෝෂන්ස් දැක බලා ගන්න පුළුවන්. ඉතින් එන්න කියලා තමයි මට කියන්න තියෙන්නේ ඔබට. ඒ විතරක් නෙවෙයි ඉතින් මගේ දෙපැත්තෙම තියෙන රියල් 10ට රියල් 20ට රියල් 30ට ගන්න පුළුවන් සෙබාමෙඩ් ක්‍රීම්ස් තියෙනවා. ඒ විතරක් නෙවෙයි ඉතින් මෙතන සබන් තියෙනවා. ඉතින් ඔබට විශේෂ නැත්නම් ඔබට අවශ්‍ය කරන දේවල් ඔබට සෆාරි මෝල් එකට ඇවිත් මිලදී ගන්න පුළුවන්. ඔන්න ඔබට අවස්ථාවක් තියෙනවා සෆාරි මෝල් එකකින් වවුචර් එකක් දිනා ගන්න. ඔබට කරන්න තියෙන්නේ මේ වීඩියෝ එක ෂෙයා කරන්න. ෂෙයා කරාම අපි විනර්ස් දෙන්නෙක් තෝරනවා. ඉතින් එක්කෙනෙක්ට වවුචර් එක හම්බ වෙන්නේ රියල් 250ක වවුචර් එකක් එක්කෙනෙක්ට ලැබෙනවා. ඉතින් අපි තෝරන්නේ විනර්ස් දෙන්නෙක් පුළුවන් තරම් මේ වීඩියෝ එක ෂෙයා කරන්න ඉක්මන් කරන්න. මෙන්න ඔබට අවස්ථාව තියෙනවා වවුචර් එකක් දිනා ගන්න. ඔන්න ඉතින් මම ඇවිල්ලා ඉන්නේ තව විශේෂ දීමනා තැනකට. ඒ තමයි ඉතින් ලයිව් AirPods. ඒ කියන්නේ Lenovo AirPods ඔබට රියල් 30කට මිලදී ගන්න පුළුවන්. හැබැයි මේ දීමනාව තියෙන්නේ දවස් දෙකකට විතරයි. ඒ කියන්නේ නොවැම්බර් 30 වෙනිදා සිට දෙසැම්බර් 1 වෙනිදා වෙනකන් විතරයි. ඉතින් ඉක්මනට එන්න ඇවිල්ලා ඔබට මේ වගේ දෙයක් මිලදී ගන්න පුළුවන්. ඉතින් මම හිතන්නේ මේක හැමෝම කැමති දෙයක්. ඒ විතරක් නෙමෙයි මේක ට්‍රෙන්ඩ් එකක් දැන් නේද? ඉතින් එන්න ඔබට මිලදී ගන්න පුළුවන් සෆාරි ඕනෑම සෆාරි අවුට්ලට් එකකින්. ඇවිල්ලා ඉන්නේ ඉතින් උඩ මහලට. ඔබට දැක බලා ගන්න පුළුවන් ඇඳුම් ඒ විතරක් නෙවෙයි ඉතින් පාවහන් තියෙනවා. මේ සියලු දෙයක්ම රියල් 10ට රියල් 20ට රියල් 30ට මේ දීමනාව යටතේ තමයි තියෙන්නේ. ඉතින් ඔබට ඕනෑම දෙයක් මිලදී ගන්න පුළුවන්. ඔබ දන්නවා මම කලින් කිව්වා වගේ ප්‍රොමෝෂන් එක ආරම්භ වෙන්නේ නොවැම්බර් 30 වෙනිදා සිට. ඉතින් ඔබට මෙතනට ඇවිල්ලා ඔබට පොඩි අයට ඇඳුම් රාශියක් ගන්න පුළුවන් මේ වගේ. ඒ විතරක් නෙවෙයි ඉතින් ඔබට ගිෆ්ට්ස් ගන්න පුළුවන්. මොන්න ඉතින් ඔබට අවස්ථාවක් තියෙනවා. ඉතින් එන්න සියලු දෙයක්ම මේ දීමනාව යටතේ තමයි තියෙන්නේ.
හරි ඉතින් මම තව තැනකට ඇවිල්ලා තියෙන්නේ. ඉතින් ඔබට මිලදී ගන්න පුළුවන් මේ වගේ ලස්සන ෂර්ට්ස්. බ්‍රෑන්ඩ්ස් තමයි Zodiac, Z3, Park Avenue Parks, Next Look සහ Raymond. ඉතින් මේ බ්‍රෑන්ඩ්ස් යටතේ ඕනෑම ෂර්ට් එකක් ඔබට ගත්තොත් මිලදී ගත්තොත් ඔබට එකක් අනිවාර්යෙන් නොමිලේ හම්බ වෙනවා. ඉතින් ඔන්න තව අවස්ථාවක් තියෙනවා ඔබට මේ ඔෆර්ස් සීමිතයි. ඉතින් එන්න මේ පැත්තට. හරි ඔබ ඉතින් කල්පනා කරනවාද ආර්ජි රුබි මේ කොහෙද ඇවිල්ලා ඉන්නේ කියලා? මම කියන්නම් ඔබට මොනවද කරන්න ඕනේ කියලා. මේ වගේ ලස්සන Nissan Sunny car එකක් දිනා ගන්න පුළුවන් ඔබටත් මෙන්න අවස්ථාව. ඔබට කරන්න තියෙන්නේ ඕනෑම සෆාරි අවුට්ලට් එකට ඇවිත් රියල් 50කට මිලදී ගන්න පුළුවන් ඕනෑම දෙයක් මිලදී ගත්තට පස්සේ ඔබට වවුචර් එකක් හම්බෙනවා. ඒ වවුචර් එක ඔබට කරන්න තියෙන්නේ ෆිල් කරලා නැත්නම් කූපන් එක ෆිල් කරලා රෆල් එකට එකතු වෙන්න. ඔබ වාසනාවන්ත නම් අනිවාර්යෙන් ඔබ වාසනාවන්තයි නේද? ඉතින් අනිවාර්යෙන් මේ වගේ Nissan Sunny car එකක් දිනා ගන්න ඔබට අවස්ථාව තියෙනවා. එහෙනම් ඉතින් මෙන්න ඔබේ අවස්ථාව. සියලු දෙනාටම සුබ දවසක් කියන ගමන් මම RJ Ruby Radio Sinhala ලංකා නිරතුරු ඔබ සමගින්